ගෙදර කවුද? අම්මේ කවුද බලන්නකෝ. මුජීත් මුජීත් නිදා ගන්නවත් දෙන්නේ නෑ. මල කරදරේ. කවුද දන්නේ? දොර ඇරහන් බං. ආ උඹනේ. වරෙන් වරෙන්. මොකෝ බං මේ මැරිලා වගේ නිදාගෙන ඉන්නේ. නෑ බං නින්ද ගියා බං. ඇවිල්ලා වාඩි වෙන්න. ඔය කාටේ බං ඉස්සෙල්ලා අර දොර අරින්නේ කිව්වේ? වෙන කාටේ බං අම්මට. පොඩ්ඩි දාපුවම මූණ පොඩ්ඩක් හොදන් ඉන්න. උඹ මොකෝ මේ පැත්තේ? උඹව බලන්න යන්න බං ආවේ. ආ තේ එකක් අක් බොමුනේ. පොඩ්ඩි දාන්කෝ. අම්මේ යාළුවෙක් ආවා අපි දෙන්නට තේ දෙයක් හදන් එන්නකෝ. කාටද බං උඹ ඔය කිව්වේ? අම්මට බං කිව්වේ පොඩ්ඩි දාන් හදන් එන්න. යකෝ උඹලා යම් නැති වෙලේ සති දෙයක් වෙනවනේ. උඹට පිස්සුද බං? අම්මා මාව දාලා කොහේ යන්නද? අම්මා රෑ මට බතුත් බෙදලා ගෙනල්ලා දුන්නා. අම්මේ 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 අම්මේ. යකෝ උඹලා යම් නැති වෙලේ සති දෙයක් වෙනවනේ..